ඔබ තමයි බිස්කට් කර්මාන්තයට ගැහුවේ බිස්කට් වලට රත්තරන් කුඩු දාලාද මේ තරම් ඉහළ ගියේ මේ මිල වැඩි කිරීම අසාධාරණයි කියලාද සම්පූර්ණ අසාධාරණයි ඒතර ඔවුන් කියනවා මේක සමාජ මාධ්‍ය කුමන්ත්‍රණයක් NGO සල්ලි යනමන කියන නරකද මේ කට්ටියගේ බිස්කට් එක රුපියල් 10ක් මිල පහල හැදුවා ආපන ශාලා හිමියන්ගේ සංගමේ සභාපති ඔබට කියලා එකම ආපන ශාලාවක්වත් නැහැනේ අනුර කුමාර දානායි හරි ප්‍රේමදාස ඉන්නවා එයාලා කතා කරනවාද මේ බිස්කට් එකේ මිල වැඩි වුණා මේ බිස්කට් සමාගම් ඒගොල්ලන්ට කප්පන් දීලා කියලා ගම්මට්ටමේ බිම්මට්ටමේ පොඩි මිනිහාගේ හදවත කාලයි කියලා කියන්නේ යම්කි සාහනයක් කරන්න දෙන මැදියත් පාර්සකට වැඩ ගන්න පුළුවන් මේගොල්ලන්ට මේ දවස්වල කතා කරන්න අරන් යනවා බිත්තරයක් රටවට දැන් ගැසට් එකත් රිවර්ස් කරගනි ඔය එකාද මේ රටේ ප්‍රශ්න කරන්නේ මේ බිත්තරේ 65යි මේක අඩු කරන්න කියලා එක්කෙනෙක් කතා කරා 35යි 40යි බිත්තරේක නිෂ්පාදන වේද මේ මහත්තුරු තමයි රජේ ප්‍රබලයෙකුට හැමරකක් දුන්නේ ඒ දින සතසර බිත්තර දැම්මා ඔබ වකිමක් වගකීමෙන් කියන්නේ යා ගෙන්නන්නකෝ නඩු දාන්න බැරි මට 65ක්වත් නැහැ ආණ්ඩුවේ ගැසට් එකක්වත් නැහැ කිකිලි කනකොට අනිවාර්යයෙන්ම දවසර බිත්තරයක් දාන්න ඕනේ ඒක ඇඟිල්ල ගන්නවත් නැහැ බෑනේ සිල් රෙබ් ගන්න කුකුලයි පස්ස පැත්තට එහෙම කරන්න බෑනේ බිත්තර දානවා ඒ බිත්තර කොහොදියන්නේ බිත්තර තියාගන්න පුළුවන් සති දෙකයි මේක කර නීති ගේන්නේ නැහැ පාර්ලිමේන්තුවේ 225 ගජමිතුරු ටික අහුවෙනවා මේ පාරිභෝග පනත ශක්තිමත් කරොත් මිල වැඩි කරන්න අසේල සම්පත් අඩු කරා උනන්දු වෙන්නේ නැත්තේ ඇයි එනේ කළු ගඩ ගන්න ටික හුරු ගන්න කන අහිංසක මිනිස්සු ඔයාලා අරගල කරන්න පාට බහිනකොට නම් කඩේ මුදල් ටික කියන්නේ බැරිද වැඩි කරනකොට බල වැඩි කරනවා ඇයි අඩු කරන්නේ බැරි මොකද්ද මේක අවස්ථාවේ ජාතික පාරිභෝග ක්‍රම අපි හදලා ඉදිරි මෙතුරුන අපි තරම් කරන්නේ දැන් අදිකින් තරම් කරන්නේ නෝන එනකොට පුටු වෙන ඇගිරින්න බල්ලන්ට බඳින්න ඒවා අපි ගාව නැහැ පාරිභෝග පද ශක්තිමත් වුණොත් දේශපාලන ඉවරයි සීනි සුදුළුණු පොල්තෙල් පොල් කාලේ මාට්ටුනේ කොහොම නීතිය ඡන්දෙකට එන්න මොකද හොර දින සුසුකම වසවිස ආහාර පිළිකර රතනහාඳුනේ මගේ කන්සෙප්ට් එක අරන්පැනේ හාමුදු 2000යි බන්දුලම ගුණවර්ධන දිනේෂ් ගුණවර්ධන එතුමා ඔය කට්ටිය නයි මෙරිච්ච අයිගුන්ට වෙ හිටිය කට්ටියම අපි තමයි කන්න බොන්න දුන්නේ ඕපාත බලව්වේ पटके दम्मा पट पट गाला विक्का आपन शाला हिमियंगे संघ में सभापति असेल संपत महता सम कथा करम असेल मट ओबत ते कथा करन्न तियन्ने अद वेनम कथावक मट तियन तोरतुरु वलट अनुव देशीय व्यापार वलट गहला දැන් මේ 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 මඟලන තියෙනවා රස කැවිලි නිෂ්පාදකයන්ගේ සංගමයේ චෝදනාවක් එල්ල කරන. ඒ කියන්නේ බිස්කට් කර්මාන්ත ඈ දේශීය බිස්කට් රස කැවිලි කර්මාන්තේ බින්දමන සමාජ කුමන්ත්‍රණයක් තියෙනවා. ඈ ඒ කුමන්ත්‍රණයක් තියෙනවා නම් ඒ කුමන්ත්‍රණේ මහා මොලකරු ඔබ. ඔබ තමයි බිස්කට් කර්මාන්තේට ගැහුවේ. ඔබ තමයි බිස්කට් ගන්න එපා කිව්ව වර්ජනය කරන්න කිව්වේ. කාගේ රූකටියක්ද ඔබ? භූමි ස්තුතියි ජමද මහත්මයා ඉදිරි ලබාදීව සම්බන්ධව පහදිල්ලෙසම මම කියනවා මම මේ බිස්කට් කර්මාන්ත බින්දීම සඳහා නෙමෙයි මේ ක්‍රියාවලිය මේ හඬ නැගුවේ අසීමිත ලෙස බිස්කට් මිල ඉහළ යෑම තුල මේ තුලින් බරපතල ලෙස පීඩාවට සහ අගතියටපත් වුණු මේ රටේ පොඩි දරුවෝ ටික මැදි වයසේ තරුණ විශේෂයෙන්ම කාන්තා පාර්ශව ඒතකොට විශේෂයෙන්ම රාත්‍රී කාලේ මේ රෝගී කාමයේ සඳහා බොනමන් රෝග සඳහා භාවිතා කරන ඔය ක්‍රැකර් වර්ගයේ බිස්කට් එහෙම කියලා තියෙන එක හොඳයි කියලා දෙවියන්ට හොඳයි අරකට හොඳයි. ඉතින් මේ බිස්කට් දෙක තුනක් කන්න නිදා ගන්න ඉන්නවා. ඉතින් මේ අය මේ මිල ගණන් වැඩිමත් දෙ බරපතල පීඩාවටපත් වුණා. අපි සිවිල් ව්‍යාපාරයේ මේ සමාජයේ පාරිභෝගිකය ආරක්ෂා කරන්න පාරිභෝගිකය අයිතිම වෙනුවෙන් අවුරුදු 10 30 පෙරින් මේ අය. අපේ දුරකට මෙතුම් මාව ආණ්ඩු මාරුවත් එක්ක අලුත් ජනාධිපතිපත් වීමත් එක්ක අපි සති දෙකක් තමයි නිහඬව හිටියා. මොකද මේ කාලය මොකද වෙන්නේ? ඒ කාලය තුල අන්තර්ජාලය තුල පොඩ පොඩක මේ වුණා. ඊට පස්සේ අපිට කතා කරලා ගියා මේ සම්බන්ධව කතා කරන්න පහදෙලිස මොකද අපි දිනපතා බිස්කට් ගන්න මට දරු හතරක් ඉන්නවා. අපේ දර බල්ලු පූසු වෙන උණ්ඩ බිස්කට් ගන්නවා. ওই මාරි බිස්කට්ලා තියෙනේව. ඉතින් 30 පැකට් එක 80. ඒ කියන්නේ ඔබ කියන්නේ මේ මිල වැඩි කිරීම අසාධාරණයි කියලාද? සම්පූර්ණ අසාධාරණයි. ඒතර ඔබ පිළිගන්නවා ඔබ රටෙන් ඉල්ලීමක් කරා බිස්කට් කන්න එපා කියලා. නෑ බිස්කට් කන්න එපා නේ මම ඇහුවේ බිස්කට් වලට රත්තරන් කුඩු දාලාද මේ තරම් ඉහළ ගියේ කියලා. එතකොට මේකට සල්ලි පම් කරේ කවුද? ඔවුන් කියනවා මේක සමාජ මාධ්‍ය කුමන්ත්‍රණයක්. මේකට ඩොලර් පම් කළා. දැන් ඔබ ගෙදර ගියාම පේන්නේ ඇත්තටම මම මෙහෙම ඔබ අවමන් කරනව නෙමෙයි. හරියට ගෙවත් දොරක් නැහැ. ඊයේ පෙරේද දවසක ඔබ සමාජ මාධ්‍යයට ඇවිල්ලා කිව්වා මම කාලෙකට සමු ගන්නවා. මට මගේ ගේ හදා ගන්න ඕනේ. ඇත්තටම කොයි account එකේද සල්ලි දාලා ඔය වගේ රටට ලෝකෙට පේන්නේ ඉන්නේ? ඔබ දෙපැත්තෙම ඩීල් එක ගහ ගන්නව නේ? නෑ. ඕක පුළුවන්. ඔය චෝදනා කරන කට්ටිය පුළුවන් අපරාධ දෙපාර්තමේන්තුවට අල්ල දූෂණයකට ගිහිල්ලා ඔය සම්බන්ධ පැමිණිල්ලක් කරා නම් අර පොයකල් අරගල පුතාලා ඇවිල්ලා පරීක්ෂණ කරාන කිනු? ඒ අනුව බලතැහැකි. ඒක. හරිද? මම තාමේනේ පයි. මම නිසිපත් ගයක් හදාගෙන හරියන්නේ නැහැ. ඉතින් ඔය කියන විදිහ දුන ඕන කෙනෙක්ගේ සිහිනයක් තමයි ගයක් හදාගන්නේ. නේ? එතකොට මේ මට හිතවතුන් පිරිසක් උදව් කරන මේ ආර්ථික උද්දමෙත් එක්ක අර ඒ වෙන්දගෙන උදව් ප්‍රමාණයෙන් අඩු වෙලා තියෙනවා. මම බොහොම වරම ඒ වුණාට මම ඩීල් වලට ගිහිල්ලා නැහැ. මේ කට්ටිය මට මේ NGO සල්ලි යනමන කියන නරකද මේ කට්ටියගේ බිස්කට් එක රුපියල් 10ක් මිල පහල හැදුවා නං.
දැන් මොකක්ද ඔබේ චෝදනාවෙන් පස්සේ ඇතිවෙච්ච ප්‍රතිඵලය? ප්‍රතිඵලය කියන්නේ දැන් ඒගොල්ලෝ ඇවිල්ලා අඬා වැටෙන මාස ආරක්ෂා තියෙනවා අර ජනප්‍රිය නාලිකා විදුලි නාලිකා FM නාලිකාව කරන් මට මඩ ගහනවා මම අර කැම්ප් එකට ගිහින් අඩු කරේක ප්‍රශ්නයක් ඒගොල්ලන්ට තියෙන මේ වැඩි වෙච්ච බිස්කට් එක ගැන නෙමෙයි මොකද කැම්ප් එකට මම අර ආහාර බිඳ රුපියල් දැන් මේ 110න් අඩු කරා ප්‍රේන්ටි රුපියල් 30න් අඩු කරා මම ඒ සාහනේ අරන් දුන්නේ මෙරට මිනිස්සු බඩගින්නේ හින්දා ඒතර බිස්කට් එකෙත් මිල මම කතා කරා මෙරට මිනිස්සු බඩගින්නේ හින්දා බිත්තරයක් කන්න නැහැ මස්ටික් නැහැ මාල්ටිකට් නැහැ බක මිනිස්සු කැමරියක් කන්න මෙන්ද වගේ නෙමෙයි තුන් වෙලක වෙල සීමා වෙලා මේ මට ඇත්තටම ඔබ තේරෙන්නේ නැහැ සේල වෙලාවක සජිත් ප්‍රේමදාසත් එක්ක ඉන්නවා වෙලාවක තමන්ගේ පක්ෂයෙන් ඉන්නවා මට දැන් තොරතුරක් තියෙනවා අලුත් පක්ෂකෙන් ඡන්දෙකට එනවයි කියලා ඇත්තටම ඔබ කවුද දැන් ආපන ශාලා හිමියන්ගේ සංගමේ සභාපති ඔබට කියලා එකම ආපන ශාලාවක්වත් නැහැ නේ නේ හරි එතකොට ඔබ කවුද මට මෙච්චර කල් මං ආශ්‍රය කරනවා මට තාම තේරුම් ගන්න බැ ඔබ කවුද කවුද ඔබ මේ වන්නේ කියලා මේ රටේ ජනතාවගේ 74 වසර කාලය තුල ඉටු නොවුණු ඓතිහාසිකම් අනාගතයට අරන් දීම සඳහා තමයි මම මේ ක්‍රියාත්මක කරන්නේ මම පහ මම ආපන ශාලා මේ සංගමය පටන් ගන්න 2012යි මම 2007 ලංකාවේ ප්‍රධාන පෙළ යාපන ශාලා ගන්නව කරකෙනේ සිරිපා බණ්ඩාරනායක බාලිකා විද්‍යාලයේ කොළඹ DS එක ශ්‍රී ලංකා ප්‍රවිති ආයතන NIBM ගාල්ලේ වරාය ඒ සියල්ල කළ බෙරළිය බොජුන්නර කියන මම රෙස්ටෝරන්ට් එකක් කළා ඒපාර කොළඹ එතන මේ බෙල්ලන්ගේ පන්සල ළඟ තාම කියන්නේ එතන බෙරළිය හන්දිය කියලා එතන මම එතන හෝටලයක් මේකක් කරා ඊට පස්සේ පළවත්ත හන්දිය මහගෙදර කියලා මමත් අපි තව තනුෂ කියලා මහත් එක්ක තව දෙයක් කරගල මේ කරගෙන ආවා ඉතින් මේ කරගෙන මේක ඉතින් අඩුපාඩුකම් පෙන්නකොට මේ පාර්ශ්වවලට චෝදනා කරන්න වෙනවා විශේෂයෙන් මහජන සෞඛ්‍ය පරීක්ෂණයට පාරිභාධිකාරියට සෞඛ්‍ය මාත්‍යන්ට ඉතින් මේ චෝදනාවන් කරනකොට අර මම ව්‍යාපාරයක් කරන්න යනකොට ව්‍යාපාරයට එන තාඩන පීඩනේ වැඩි වෙනවා කැරපියෝ සමහරට මත වෙන්න පුළුවන් බත් එකේ තමහරට වෙන වෙන ඉතින් එහෙනම් මම ඉංග්‍රීසි මම අධීක්ෂණය කරනවා මත වෙන්න පුළුවන් කියන්නේ මේ කුමන්ත්‍රණ විදිහට ඇතුල් කරලා මගේ ආපන ශාලාවට චෝදනා එන්න පුළුවන් ඒ නිසා තමයි මම ආපන ශාලා මේ ඉවත් වෙලා මේ ක්‍රියාත්මක කරන ලංකාවේ ආපන ශාලා එකයි තියෙන්නේ 30,000කට යතින ලංකාවේ තරු ගණේට ආයත්න වන හෝටල් ඉඳලා කැන්ටින් පෙට්ටි කඩක මේක සම්පූර්ණ නියෝජනය කරන්නේ මම මේක අභ්‍යන්තරේ අපි දාන්නේ ඇලියට අපි කොට්ටාසයක් ඉන්න. ඒ ඇතම මෙතෙක් මට මෙතෙක් උදව් කරන්නේ. ඒතර ඔබ මොකද්ද කියන්නේ බිස්කට් කර්මාන්තයේ සම්බන්ධව අපි මුලින්ම කතා කරලිමු. බිස්කට් කර්මාන්තයේ තියෙන මොකද්ද? ඒගොල්ලෝ තාක්ෂණික කමිටුවක්, පෝෂණ වේදීන්, ආර්ථික කමිටුවකින් සදුන්නත් කමිටුවක මාධ්‍ය ඉස්සරහා පෙන්වන්න කියන්නේ ඔය කියන විදිහට බිස්කට් වලට යන වියදම. ඒතර ඒ අය කියනවා තිරඟු පිටි මිල 276, එළවලු තෙල් මිල 195, සීනි 181, විදුලි බිල 180යි. අධික ලෙස ඉහළට ගිහිලා තියෙනවායි කියන එක. ඒතර මේ කතා මේ ඒවත් එක බලනකොට ඔය බාණ්ඩ වල ඔය මේ කියන එක මේ වෙන ඇත්ත වෙන්න පුළුවන්. හැබැයි ඒකත් එක්ක මෙසේ අසීමිත ලෙස මිල ගණන් වැඩි කිරීම ඩොලරයට වඩා 100,000 ගුණය වැඩිුණා බිස්කට් එක. හරි ඒ මේ ගම මේ කතා කරන්නේ මේ කම්පැනි නිවලට ඊට වඩා මේකල වියදම් කරනවා දැන් මට ගහන්න මොනතරම් සල්ලි දැන් එදා හිල්ටන් හෝටලේ මාසාගතා තිබ්බේ හිල්ටන් හෝටලේ මාසාගතාවට ඒ තිවිච සංග්‍රහණ මන්තක අඩුම ගාන 120කට හයන්නේ නැතිනේ ඉතින් ওই 120 අඩු ගානේ මේ බිස්කට් එකෙන් රුපියල් 5ක් අඩු කරන්න සබි වෙනු ඒ නිසා මේගොල්ලෝ මේ ටයි දාගෙන ඇවිල්ලා යාන මානුලින් ඇවිල්ලා මේ ටයි වලට එම ඇගෙන්සයක් නැහැ මගේ හරි ඒකනේ මං කියන්නේ මේගොල්ලෝ මේ සුපිරි මේ වෙයිලා මුන්ද හොටල් වල මාසාගතා තියෙනවා අඬනවා වෙයිලා අපි බිස්කට් මේමයි කියලා බිස්කට් ගැන අර ඒ දවස්වල කතා කරපු කටේ හයිය දැන් නැහැ බාගත්තද කියලා නෑ මාව බාගන්න හම්බෙන්නේ නැහැ මාව මෙතෙක්කල් මම මේ කතා කරන්නේ දෙන මට ගහන්න එපා මට NGO ආරෝගෙන මම චෝදනා ඔප්පු කරන්නේ නැහැ නේ ඔප්පු කරන්නේ නැත්නම් මම මේ වලට යන්නේ නැති ඉඳලා මම කිසිම මෙයක් නැහැ මම කියන්නේ බිස්කට් සමාගම වලට මේ වෙලාවේ මේ අහිංසක පොඩි දරුවෝ ගැන හිතලා එහෙමනම් මේ ජේෂ්ඨ පුරුෂයෝ ගැන හිතලා මේ හැමෝම විතර අඩු කරන්න පුළුවන් මිල දැන් බිත්තර සමාජ දැන් බිත්තර පස්සේ දැන් පාරුවදී ගා මැදිහත් වුණානේ දැන් මේ කිසි කෙනෙක් මේක මැදිහත් වෙන්නේ නැහැ මොකද මෙතන මේ සමාගම් වලින් මේක ඔක්කොම අනිවාර්යෙන් ෆන් අරගෙන දිනන දැන් මට චෝදනා කරනවා මෙහෙන් කරන් කියලා මම අහන්නේ බිස්කට් ගැන කතා කරන්නේ මං විතරයි අනුර කුමාර දානායක ඉන්නවා හරි ප්‍රේමදාස ඉන්නවා අනාගතේ ආණ්ඩුවනේ මේ සුර පුරයක් මමන්නේ කතා කරන්නේ එයාල කතා කරනවාද මේ බිස්කට් එකේ මිල වැඩි වුණා බිත්තරේ මිල වැඩි වුණා සබන් කෑලි මිල වැඩි වුණා ටැප් එකක් කඩනොත් ගන්න චොකට් කෑලි මිල වැඩි වුණා මේ සීරු දැල් මිල වැඩි වෙලා තියෙනවා මේව අඩු කරන්න මේ සමාගම් එක බලපෑම් කරන්න පාර්වතිකාරට යන්න කරනවාද ඒක ඇයි ඔබ කියන්නේ බිස්කට් සමාගම් ඒගොල්ලන්ට කප්පන් දීලා කියලාද මම කප්පන් දීලා නෙමෙයි මම අහන්නේ ඒගොල්ලන්ගේ හඬ පිට වෙන්නේ නැත්නම් මොකද කියන එක දැන් බිස්කට් සමාගම් මට චෝදනා කරන්නේ මම ඒගොල්ල මම විතරයි කතා කරන්නේ අන්න මට කියන්නේ එන්ජියෝලු අරගොල්ලන්ට මොකක් කියන්නේ? ඒගොල්ලෝ නිහඬ නැහැ. ඇයි මොකද්ද මේ සැකේ තියෙන්නේ? සැකේ තියෙන්නේ දැන් මම අහන්නේ දැන් ඒගොල්ලන්ට මේ වේදනාව දැන් එයාලා කියන්නේ ගම් මට්ටමේ බිම් මට්ටමේ පොඩි මිනිහාගේ හදවත කාලයි කියලා කියන්නේ. හදවත ගාව පොඩි මිනිහා හදවත ඒගොල්ලෝ ගාවල් තියෙන්නේ. තේරෙන්නේ නැද්ද පොඩි දරුවෝගේ බිස්කට් එක මෙතන වැඩි වෙන්ද ගෙදර බිස්කට් එකක් කරන් යනවා. දැන් ඒක අඩුවෙල තිබෙනවා. මම වෙන රෝගී බලනකොට මේකක් කරන් යනවා. ඒක දැන් අඩුවෙල තිබෙනවා. ඒතකොට මේක මේ වෙනද පොළතුර මිල ගණන් වැඩිවීම තුළ මේක යම් ගැන කම්පැනි ගෙනල්ලා ඒ වේව බලලා යම්කි සාහනයක් කරන් දෙන මැදිහත් පාර්ශවකට වැඩ ගන්න පුළුවන් මේගොල්ලන්ට.
මේගොල්ලෝ කරන්නේ නැහැ. මම ඒකට විරුද්ධව මේක මතය හදනකොට අන්න මට ගහනවා. මම එන්ජියෝ මට පිටරන් සල්ලි එනවා මේ මේක. ඒ නිසා මම අභියෝග කරනේ මහත්තුරුන්ට. මට සත පහක් කරේ මම ගරන්ටි එකගෙන ඔප්පු කරන්න මම හෙට මේ සංවිධානයේ මම අයින් වෙනවා. දැන් ඔය බිස්කට් ගැන ඉතින් ඔබ දැන් මේ දවස්වල කතා කරන්න අරන් යනවා බිත්තරයක් රටවටේ. දැන් බිත්තරයක් අරන් ඇවිල්ලා තියෙනවා. නමුත් දැන් මොකද්ද ඔබට කරන්න පුළුවන් කම ලැබිලා තියෙනද කිසිද දැන් ගැසට් එකත් රිවර්ස් කරගනි. නෑ ගැසට් එක එක හොඳ කතාවක්. මේ රටේ අරගලයක් නිර්මාණය වෙන චමිත මහත්තයා ප්‍රශ්නේ Taman ගුණෙන් පස්සේ මිනිස්සු පාට බැල ලක්ෂ ගණක් ආවේ. කලින් ආව ඇවිල්ලා කපුටු ගහක් අරගෙන ලුකු දේවල් කරලා ගියා. समस्त मिसु बैसे प्रश्न तमंगुण गिदर गैस टीम पीरण खनन लाइट ने कृतिक ने खन विधि अपने प्रश्न उगुण आव इतने अरगेटा कऊद पिटुगामी वत अंतरे वत जीवीपत समुजमें पारिभोगिया पारिभोगिया हरि सीमित हार्डवेयर गेम पद सीमित को वैलिकाल हार्डवेयर बुद्ध कोई आंट में वस्ता पारिभोग पांच दिन नीति मैं वैलिकाल सीमित को योग किट योग अरे ये मेरे मापिया निर्माण दिन ये मापिया तो आप में एक अनित्रा मैं भीतर मापिया अरे अभी क्या मैं कर्मांत कड़ान देशी व्यापार वट्टान तेम अपे तुम ही तक तेम अपे स्थिति उल्लाक ने अभी क्या मे बिना मित्र मापिया वक्त क्रियात्मक मैंने मेरे को बोलवा एडवर्टीजमेंट अरवे मे अड़को कोष्ट देने पारिभोगिया मम क्या नहीं कर अरे ये भित्तर कथा मंगाने को भित्तर ए बगे मसी भी ये भित्तर एक मे अहिंसक दुगी मगी या चक रुपये कल्ला उदय होटल कोपे तरगना पांकाल भित्तर आई काट गए मे प्रायोग अद्यकम हरि इतना यह मनुष्य मस्कान मालूकान हज्ञा मनुष्य खाने भित्तरे मेक रुपया हेट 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 पड़ पास कोई एक मेरा प्रश्न कर मेघ हेट मेरे भित्तरे हेट पाए मेघ अड़ूकर कदा करा है इक्कीन कदा करने ममता मेकर मैं धीरे मेघ मैं बला मंको मेक बेरदी अभी हे वो करूँ रुपया तीस पाए हतरी हतर प्रमाण भित्तरे वक्य मक्के हर मेती ने भित्तर ने मेघ मकियान बुद्ध मार हर हतरी पाए हतलिया भित्तरे का निष्पादन निष्पादन भी एकदम यान दंग अभी अभियोग कर मा धनुत अभियोग करा ये मम की हुआ පුළුවන්නම් පාරිභාධිකාරිය මාධ්‍ය පෝෂණවේදී ආර්ථික විශේෂඥ යන්න ඒගොල්ලෝගේ ෆාම් එකට බලන්න කුකුල්ල 1000ක් ඉවත් කරන්න ඒ 1000ට දවසට කෑම ප්‍රමාණය දෙන්න කොච්චර කෑම ප්‍රමාණයක් කියලා බලන්න දාන බිත්තර ප්‍රතිශතය බලන්න 1000න් දානවා 850ක් 900ක් ඔය බෙහෙත් ගන්නවා කියන්නේ 850 බිත්තර දාන අඩු වෙනපත් තමයි ඔය විටමින් නම් මනම් ගන්නවා කියන්නේ එතකොට 850 ඒ 850ට දුන්න කෑම ප්‍රමාණයයි वर्तमान दिन ट्रांसपोर्ट सेवक हदान बितर गाने की मेला मेल वॉइस कट्टी गान हदर या मेकोलो पारिभोज हम इलो अब तुम्हारा पा मोल्ट गील बल मे बड़े मुखद करा मगोद मे असीमित लाभ या मेकोलो गण मेरे मेकोल सांपत मुखद पड़ी धरव कण ने तुंगे बितर कहीं उतम निरंतर उदय पत्र बितर उतम मेघ निरंतर कथा करना धरव कण्णे उपतम दकीन मंगल को प्लेट ये कोसदेट को बेदलो मे कपल कपल इतना क्यारे क्यारे तरंगिया मत करण बेर डीजल वाहन कौरती है तत्व मे धर्म पोषण ही गबिन ऊर ज्येष्ठ पूर्वे धर्व अरगल पुताल विर का अरे अरगल भूमि कथा कर बड़ी मिल गया यही मेघ मापिया मे आला मे गैसट हुआ पार्वधिकारी मंगी लगे हुए गीपार गोटा विराज पक्ष मत गेव हाल लोट गसट धातु गाल मतने ताई मे आंट बड़े ओ गसट रिवर्स करो आई दिखट मन गाने का रिवर्स आई गोल रिवर्स यदि सर मेघ रिवर्स करपा हतलिष्पाट दिन्न बेरी दिखे गिल बल गोलें इंडिया पिटाणी का पनापागन कोट तहनमती पिटाणी बड़गेल ये बितरगेल धर्वंगी पोषणी गबिन मगुरुंगे पोषण हेटपोदी धर्व भद्र मे आगे पोषण मेन आंटे कटो मे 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 मित्र संघम बटे मे महत्वतम रजे प्रबल हेमर कदमी मैं बक्की मेकिन इधं हेमर दुन दिखे मंगे पोट कत् दीप दवा हरदे ये दीर सत सर मित्र दम हरद मे मे मापिया लुक लुक कुकुल लक्ष दिखता लक्ष दिखता कुकुल पड़ी पाक हमारे दुन अमति के नैट अमति के राजा हमारे हमारे दुन बितर निष्पादक निष्पादक शरत महत्या दुंडी कौ शरत महत्व शरत आत्मा है वाघकी में क्या कोई तो पलात पलात क्या गुड़िया भी दिए बितर संघम मैंने याद उन्ना हिल ना मैं महाराजा दुन मैंने किने करा मैंने साक्षी दिए ना मंग माध्य रखी मटे उत्तर दे नडुदान भी मटे ना මාගව තියෙනවා අපි සාක්ෂි කරුණු හේතු කතා කරන්නේ නිකන් මේ ජනප්‍රිය වෙනවා තනමන් මේ කරුණු සහිතව. ඒතර මේ මේ වැඩි මේ බිත්තරේ මේ ගම් බිත්තරය. මේ මගේ ගෙදරට උඩ ගෙදර මේ කිකිලියෝ 6-7 දෙනෙක් ඉන්නවා. ඒගොල්ලන් ප්‍රෝටීන් ඕනේ, කට්ටහයි වෙන සිප්පි කොට කවන්න ඕනේ, බෙහෙත් දින්න ඕනේ, මුකුත් නැහැ. උදේට කූඩු වැරියා
වත්ති පිටේ තියෙන පණුවද පොල් ගුරු ටිකද අරකද මේක කාලා හවස හතරට කූඩුවට ගිහලා බිත්තර හය හතක් දාන්න හරි මොකද කරන්න ඕන මෙයාලගේ දල කඩන්න ඕන මාස 6 මේ රටේ බිත්තර ප්‍රශ්න විසඳන්න පුළුවන් ग्राम से 14000 ගණන් තියෙනවා ගොවිනියන් කරුිනෝ අගම ජනාධිපතිවරයා ඊයේ පෙර කෝ නිකන් ඉඳලා හඳන බැගිලා මෙන්න දැන් වැඩ තියෙනවා ග්‍රාම සේව මට්ටම් තෝරගෙන දුන්න කුකුල් පැටව පහ පහ නියාමනේ වෙන්න ඕන කුකුල් පැටිය හෙට යනකොට පූසකාල බල්ලා කෑවොත් අන්න ඒක අනිවාර්යම නීතියක් නෙමෙයි එහෙම නැත්නම් එයාට කුකුලෙත් තව මේක ඒ මොකද මේක නියාමනයක් එක්ක මාසයක් ගියා නම් හැම ගෙදරකම කිකිලියෝ ඉන්නවා හරිද නාගරික කරන්න බෑ මාන සංකීර්ණ කරන්න බෑ ගම්මැටි අපේ ගෑවල් වල අක්කර භාගිතර ඉඳ කරන් තියෙන්නේ හිස්සිර තනිකර වටේ ග්‍රාමීය මට්ටම දෙන්න පුළුවන් ඒතර මොකද වෙන්නේ ගම්මැට්ටම විතර ප්‍රශ්නේ විසඳෙනවා අද ගම්පිටර රුපියල් 100 බෑන හරි අධික මේ පෝෂණ මේක දැන් කැඩෙන්න බද බලතයි මේක ඉතින් කහපාට මදේ කොහොමද කියලා දැන් මේ මදේ ගන්නත් මේකවල බෙහෙත් තෙත් ගහලා ඉතින් දැන් මේක කර්මාන්ත වලට ආපනශාලා හෝටල් වලට බේකරි වලට අන්න මේ විතර සපින් කරුක විතර දෙන ගන්න පුළුවන් දැන් ඔබ මේක පිටිපස්සේ ඉඳලා කෑ ගහලා අන්තිමට උනේ මොකක්ද අර හාල් වල වගේ අන්තිමට මේ දැන් විතරෙත් නෑ ගන්න නෑ විතරේ 65ක් දැ හත් ආණ්ඩුවේ කැසට් එකක්වත් නෑ මොකටවත් නෑ නෑ ගන්න බෑනේ දැන් ඒගොල්ලෝ විතර සැපිව නැත්තුවට කිකිලිට කිකිලි කනකොට අනිවාර්යයෙන්ම දවසට විතරයක් දානවා ඔය ඇඟිල්ල ගන්නවත් නැ බෑනේ ඔව් ඈ සිරුරේ ගහන කුකුලයි පස්ස පැත්තට එහෙම කරන්න බෑනේ විතර දානවා ඒ විතර කොහොද යන්නේ විතර තියාගන්න පුළුවන් සති දෙකයි සති දෙකයි ඔව් දැන් මෙයාලගේ පීෂර තියෙනවලු ඔය තියෙන බොහොම ටික දෙනකල් පීෂර තියෙනේ ඒවයි දාවේ ඒතර පොඩි පාම් වල කට්ටිය ඒ නිසා මේ ඛේදමාත්‍යකේ ඒ පාම් වලට ගිහිල්ලා ඒගොල්ලොත් එක්ක කතා කරලා එයාලත් එක්ක බලලා මේකටයි වියදම නිසිපති මේ කරන්න ඕනේ ඒකම ආහාර වලට මිල පාලනයක් දාන්න ඕන මම දැන් ප්ලේන් ටීවී ලඩු කරා අඩු කරන් පස්සේ ඒ සාහනේ දෙන්නේ හෝටල් හිමියෝ හෝටල් හිමියගේ අම්මයි තාත්තා නේ මෙතෙක් කල් කැමති වැඩි කරත් තමයි මහත්තයා අපි වැඩි කර දුන්නු සංවිධානය කරන්නේ මොකද මේ වෙලාවේ තියෙන මේකත් එක්ක පාරිභෝගිකය ආරක්ෂා කරගෙන පාරිභෝගිකය දැනුවත් වෙන්න ලබා දෙන දැන් විතරේ මිල 45 කරන් පස්සේ විතර කැමයක් මිල රුපියල් 10ක් අඩු වෙන්න ඕන විතර අපි විතර රොටි ඒවට නීති නැහැ හේතුව මොකද 2003 පාරිභෝගික පනත තාම තියෙන හැමදාම කියන්නේ මේකට නීති ගේන්නේ නැහැ පාර්ලිමේන්තුවේ 225. තමන්ගේ ව්‍යාපාරිකයෝ ගජමිතුර ටික අහුවෙනවා මේ පාරිභෝගික පනත ශක්තිමත් කරලා. අන්න ඒ නිසා තමයි ජාතික පාරිභෝගික ප්‍රේමන අපි හදලා ඉදිරි මෙතුරුනේ අපි තරම් කරන්නේ. අද වැඩි වෙනකොට හෙට උදේ පාන්දර ප්‍රෙස් එකක් තියලා මේ මේ කැන්ටින් එකේ බත්පතේ ඉඳලා මිල වැඩි කරන අසේල සම්පත් අඩු කරා උනන්දු වෙන්නේ නැත්තේ ඇයි? ඇයි මම ඒක කිව්වා? ඇයි තමන්ගේ ෆීල්ඩ් එක ගැන උනන්දු? මම කිව්වා අපේ අපේ බිත්තරේට කතා කරනවා බිස්කට් එකට කතා කරනවා තමන්ගේ දේට. මම ඊයේ ගිහිල්ලා කිව්වෙත් ඒක. පේන්ටියට බත් පැකට් එකට පාලන මිලක් දාන්න. ෆයිඩ් රයිස් එකට කොත්තුවර පාලන මිලක් දාන්න. අද කොල්ලෙකුට ෆයිඩ් රයිස් එකක් කොත්තුවක් කන්න බෑ. කට්ටියත් එක්ක සෙන්ටිගේට් ෂෙයා කරලා කන්නේ. ඒ තරම ඩියයිද? අසීමිත මිල ගණන් වැඩි වෙලා තිබෙනවා. බේකරි කර්මාන්තය අසීමිත මිල ගණන් වැඩි වෙලා තිනවා. දැන් මේ ජයවර්ධන කියන පාංගිරි 50ක් අඩු ගන්න පුළුවන් කියලා. හරිද? මේ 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 ඩොලරේ මිල එයාමත් මේ ආණ්ඩුව මේ අරගල මේ සියරමත් එක්ක මේ වෙළඳපොළ තුල මේ සීග්‍රෙන් බඩු මිල ඉහළ ගියා. දැන් පරිප්පු 400 ගණන් තියෙන පරිප්පු ඇමතිවරයා කියන පිටකොටු තියෙනවා. අපිත් කියනවා. ඒ හින්දා අපි සාහනේ දුන්නේ. තාම ගමේ එක නැහැ. කෝ යාන්ත්‍රණ. මම කිව්වේ ඒකයි. පනත ශක්තිමත් නැහැ. දැන් පාරිභෝගිකයන් දැන් වැඩක් කරන් යනවා මේ ගැසට් එකද අපි හොඳ මේක කරන කරුණා කරලා මේක අනාගතේට පිනා කරලා නීති රීති ගැනලා පාරිභෝගිකයන් ශක්තිමත් කරන වැඩ පිළක් හදමු. එහෙම නැත්තම් මේ කළු කඩක හරියට ටික ඌරගෙන කරන අහිංසක මිනිස්සු. දැන් මම කියන්නේ මම අපි ආහාර මිල අඩු කරා. ඒ අඩු කරපු ආහාර මිල මිනිස්සු අතර අරන් දෙන යාන්ත්‍රණයක් නැහැ. අපි දැන් අපේ ඉන්න හිමියෝ ටික මිල ගණන් අඩු කරලා තියෙන්නේ. ඒක සමස්තයක් එක්ක කියන්න බැත් නේ. ඒ තමයි ටෙලිෆෝන් නම්බරේ එක. දැන් මේ ටෙලිෆෝන් නම්බර ලංකාපුර දුර්ගද මෙතුන් ආවා. අපි කෝ අන්න ටයිප්. අපි ප්‍රශ්න දැන් ඕගොල්ලන් දෙන්නේ. ඔයාලා අරගල කරන පාට බහින පොළ නම් කඩේ මුදල් ටික කියන්නේ බැරිද? වැඩි කරනකොට බල වැඩි කරන ඇයි අඩු කරන්නේ බැරි? අපි පාරිභෝගිකය දැනුමේ ශක්තිමත් කරලා දුර්ගත ලංකේ දාලා. මම ගෞරව කරන මාධ්‍ය නාලිකාවට ඔබතුමාට විශේෂ මුදේ පාන්දරක මේ කරා. ඒ දුර්ගත ලංකේ ආපු කෝල් 2000 කණගේ 2000ම පාරිභෝගිකය වශයෙන් අපි කෝල බලබුල් ගන්නවා. මුදලාලිත්වය ෆයිට් කරන්න. බලන්න පන්දමක් කරන් හට්ටියක් කරන් පාට බහින පුළුවන් නම් කඩේ මුදලාලිත්වය කතා කරන්න. මෙන්න මේකලු කියලා තියෙන අඩු කරන්න කියලා. ඇයි ඔය අඩු කරන්නේ නැත්තේ? ඔයා වැඩි කරනකොට වැඩි කරේ කායින් ආනද? ඒ ප්‍රශ්නේ දාලා පාරිභෝගික අන්න දැන් හෝටල් හිමියයි පාරිභෝගික අතර මං අර්බුදයක් හදලා දිනවා. මේකලු දැන් විසඳුම් දෙන පාරිභෝගිකාරිය දැන් ගන්නන පාලන නියම දාලා ගැසට් එකක් ප්ලේන් 30යි කැම්ප් පැකට් එකේ උඩින් මිලක්. දැන් මාළු කෑල්ලක් කන්න හම්බෙන්නේ නැහැ. භූමි තෙල් හින්දා. මාළු ග්‍රෑම් 100ක් වෙනවා රුපියල් 250 පයින්නවා. එතකොට කැම් පැකට් එකක් මාළු කෑමියක් කීයක් වෙනවද? දැන් මේවට තංගකල පාලන මිල වල දාන්න මේව හදන්න ඕනේ. කියන්නේ මාළු කෑල්ල බිත්තරයක් දෙනවා කියන එක හීනයක් තමයි. සදාකාලික හීනයක් ඒක. ඔබතුමා හැමදාම උදේට මතක් කරන හරි වටිනේ වැඩේ. හරිද? සදාකාලික සීනියක්. අවසන් પરම්පරාව වෙන්න පුළුවන් සමහර විට මේවා මේ බිත්තරකේ මතීදීන් හරි ඉඳගෙන පුළුවන්. ඇත්ත කතාව දැන් මේ කෘතිම දේවල් වලට යන්නේ. ඒ නිසා අපි දැන් බිස්කට් ගැන කතා කරා. මේ සෙනසුරාද අපි තියෙනවා මේ ඉහළ ගිය පෝෂණීය ආහාර වෙනුවට ඒවට විකල්ප ආහාර පෝෂණය සපුර ගන්න. අපි නැවත යනවා හැලප වලට. පැණි රසකාර සංඝදා වෙන සංගමයේ කියන මාසගතවදී හැලප හදන්නේ දැන් කාන්තාව ලැබරි හදන්නේ ඇත්ත තමයි ඒක හරි අපි දැන් හදන වැඩේට බහිනවා වැඩේට ගම්මට්ටමේ ඉඳලා වැඩේ අපි නකොත් අපි දැන් මම ඔය කැම්බිම සියල්ලම හදන්න දාන්න ඔබතුමා දැන් මගේ ප්‍රදර්ශන මම මේ විදිහේම අපි සෙනසුරාද තියෙනවා හැලප අලුව ලැබරිය මේවා හදාගන්න බෑ තමයි අපි ඒක
බිස්කට් වලට වඩා අඩු වීදම බලන කොස් කරලා සාමාන්‍ය අලු කෑල්ලක් ගත්තා පස්සේ ගෙදර හවස කාට එක තේ බොන්න කෑල්ල හතරට කල්ල හතරට බොන්න අසේල සම්පත් බිස්කට් කම්පැනිත් එක ආයි හැප්පෙන්න දහදන්න නෑ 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 මෙයාලා මිල අඩු නොකරොත් මෙයාලා මෙයාලා මේගොල්ලෝ හයිරන් කරන ඉඳන් මං පරිවෘතයට එක්ක කරුණාකර ගෙනලා අහන මිල අඩු නොකරොත් අපි විකල්ප ආරෝහයට යනවා අපි ඔය දැනුවත් කළා ග්‍රාමීය මට්ටමෙන් කොළඹට ගෙනල්ලා කොළඹ සීලු අපි සර්කල් එක තියෙන නෙට්වර්ක් එකේ තියෙන කැන්ටින් කැන්ටින් වල අපි දානවා ඒතර සුපර් මාකට් වල බිල අඩු කරා කියලා දාලා තියෙනවා සුපර් මාකට් වලට විතරයි කතාවෙන් පස්සේ ඔව් සුපර් මාකට් වලට මිල අඩු කරේ මොකද සුපර් මාකට් තොග පිළින් ගන්නවා ඒගොල්ලන්ට මේගොල්ලෝගේ sannivedana තියෙනවා පොඩි කඩේට දෙන්න බෑ කොමිෂන් එක සමහර තොග කඩේ ඔක දෙනවා පොඩි කඩ වල දෙන්න බෑ දැන් මිල වහන්නත් දැන් මේගොල්ලන්ට දැන් මේක වෙල්ඩබට දාපු ටික ඔය තියෙන දැන් ඒක ගල් වෙලා තියෙන්නේ දැන් කරන්න තියෙන්නේ සුපර් මාකට් වල තොග පිටින් දෙන එක තමයි අපි සතුටු වෙනවා මේ රටේ महा परिमाण समागम मेरा पारिभोग हूरा कटन मिनिस्टर पारिभोग बिस्कट अड़क दी संबंध एवं कपड़ी सूर्य मध्य समाजा मध्यम गौरव बुद्धम गौरव उदयपांद्र विकास संबंध ये महाजन धनवत् समाजा मध्यम कैंपेन का अन्न बिस्कट गलुना सतुन सहन मुखद अभी अरंदी जग्रहण කොතරින්ද මේක නතර වෙන්නේ මොකක් කරු දෙයක් වැඩි කරනවා අසල සම්පත් මීඩියාකට එනවා කතා කරනවා කෑ ගහනවා අපි ප්‍රතිඵලයක් දකින්නේ නැත්තම් මොකද්ද මේක අවසානේ කොතනද ඉවර වෙන්නේ මේක අවසානේ වෙන්නේ පාර්ලිමේන්තුව පාර්ලිමේන්තුව මැතිවරණයේ විකාශ ප්‍රකාශවත් කරන පස්සේ අපි අනිවාර්යෙන් තරම් කරනවා පාර්ලිමේන්තුවේ තමයි චමුද මහත්තයා නීති හදාගන්නේ සජිත්කින් තරම් කරන්නේ නෑ නෑ අපි කාගවත් ගාවට ගිහිල්ලා මේ ගිහිල්ලා නොමිනේෂන් ගන්න මේ නෝනා එනකොට පුටු වෙන ඇකිලි ඉන්න බල්ලන්ට බඳින්න ඒවා අපි ගාව නෑ අපි මේ රටේ පාරිභෝගික සංගවේදකුරු ගොවිකම් කරු කියලා තියෙන්නේ මොකද බල්ලන්ට බඳිනවා කියන්නේ इन्होंने नायक नायक नो नोन हलकान बंदी नोन नगटी नोन अपिका भी बने अभी नायक हलकान नायक पौल कटे हलकान हलकान व्यक्ति वंदना पुट नगटी बने अपिका अभी मेरा जल दीनो संघ वेदूर गोविकम कर बलवेगती बलवेग पारिभोग बलवेगी अभी तो अब हेमक दरकान पारिभोग पचना पोल मेरे बैठना गैस के पिपिर लगिया अरगले गए विटिकाल मेरुना मे कर शिवदेव ने पारिभोग अरगले हेमक इधर में एक चंदा कि ඉතුරු ජන්ද ටික දෙන්න අපි කියන්නේ මොකද්ද ජාතික පාරිභෝගික පෙරමුණ අලු පක්ෂයෙන්ද කොහොමද ගෑස් සිලින්ඩර් ලකුණ ගෑස් සිලින්ඩර් ලකුණ චන්දිම නාමලේක ගෑස් සිලින්ඩර් තියෙනවා අපි පක්ෂ 70 ගණක් තියෙනවා ඒව ගොඩක් තියෙන පක්ෂ විකින්නේ ඒව ඒ විකින්න පක්ෂ වලට අපි හොඳ මෙයක් කරනවා මෙතන කොමිසමනේ මේ පක්ෂ මුහුරක් දවසට අපි ගිහලා ඉල්ලන එතකොට අපිට ඔය පක්ෂකේ සම්දානගත වෙන්න අවස්ථා තියෙනවා අපි ලියාපදිංචි සඳහා අපි යන්නේ ලියාපදිංචි කරපොතේ ලියාපදිංචි සඳහා දාපෝ වේ තියෙනවා ඔය තියෙන එකක් එක සම්දානගත වෙන්න පුළුවන් අපිට ජාතික පාරිභෝගික පෙරමුණ अभी गया ना कितने कद देना इतर चंदा के दिन लुक दूटा पड़ी दूटा जो दीपींद गेस्ट हाउस एक मत इंटर गल पींद माला कितने मऊ के कथा कर पींद इतर चंद्र के दिन तक अम्मी दाइन परंपरा देते एक दिन इतर चंद्र की सीन एक दिन अभी मुकूद पेन्ने अभी हेत् हतर कसरत्ल मेरटे मिनसु खड़े गेम पद ऊर कनवा बस गेम पद बेनुनो पुद तंड गेम पद बलो वेड़े मेन मे पुदीवास मेन पार्लमेंट अवश्य अनपन नीति दिग्गेन अंड्र कुमार चानायक कीरती दिदात् पारभोग पनत अलुति संशोधन गेन कि वचने पार्लमेंट पुलवना पेन हेन सर सामग्री जनबल कीरती मे पारभोग पद शक्ति मत कलकड़ा ऊर कनवा हार्डवेर के मुद्दे सिमेंट कोट्टा गन गमदि वेलिकाल गन्नेन मेक वेरदि मेबड नीति गेन नोन केला मेगल केडु ने एय मेयाल सीलु दिना यालु रंजन केन वे मुगद पारिभोग पद शक्ति मत्तुनोत देशपालन इवराय देशपालन पिडिबत्तेन कलुकोड माफियाव सीनी सुदुलुनु पोल्तेल पौलिकाल माट्टुने मे सियाल पिडिबि दिने मुगद कलुकोड माफियाव जावरा पारिभोगियागे पिटिन दार 75 पडुकोल्ल आचार्यदुमा सीनी वलिन गहु कोटि 1500 को नीतिये पारिभोग पण सकमत्म गहन पुलवंसा अभी मितेक्का दिवीमी मेडगति जीवित अनु नुमरहिति मेरे पारिभोग शक्ति मत बिल अभी पार्लमेंट आरंभ कर मे अभी धनुत्म जनाधिपति बुतमा यम संकल्प करना मेन बेड़े पारिभोग शक्ति मत बेड़ पील मे पार्लमेंट दमिक एक्सपैर तीन मेकिंग रटे जनता पुलवण हम तीन तीरने अवश्य संबंध कल अंक पारिभोगिक सह आहार पीड़ित जाति प्रतिपत्ति चंद මම ජනාධිපති අපේක්ෂකයෝ දාපු කෙනෙක් මම. හරි එහෙම. 2015. එහෙම මම මොකක් කරේ අරන් ඉල්ලන්න මේක නෙවෙයි. නෑ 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 නෑ. ඒ දැම්මේ මොකද? දරුවන් වෙනුවෙන් ජනාධිපති අපේක්ෂක දැම්මේ. දරුවන් වෙනුවෙන් ඒ වෙලාවෙන් ජනමාධ්‍ය ගියා. ඊට පස්සේ පාර්ලිමේන්තුවේ මැතිවරණ මම 2010 ඉඳලා ඉල්ලදි. මම තමයි මුලින්ම වසවිස කතාවක 2010. මේ ඉන්න දේශපාලනඥයොත් එක බලනකොට ඔබට තියෙන සුසුකම් මොකද්ද කියලා මම අහන්නේ. සුසුකම් කියන්නේ මේ දේශපාලනඥයෝ මොනවා කරලා තියෙන්නේ? මේ රටේ මිනිසුන්ගේ මූලික අයිතිවාසිකම්. ඔබතුමාම දන්නවා පාසල් දරුවෝගේ මත්ද්‍රව්‍ය කවුද හෙළි කරේ කියලා. අපි හෙළි කරේ. वसविस आहार हेली कर रतनहांधुरे मगे कंसप्ट आरंपेन हम तो देहदाय मैं टीवी कथा कर कथा ये आरंपेन ये तो पारिभोगिक मेरटे मे मूलिक ऐतिहासिक गैस सिलेंडर कर्नाटक मूल्य मापी
හරි ගෑස් විපරණකට දේශපාලඤ්ඤෝ කරා දේවා මේ දැන් බිත්තර ප්‍රශ්නේ බිස්කට් ප්‍රශ්නේ මේ මේ දේවල් වලට ඔය දේශපාලඤ්ඤෝ කැපවීම කරනවද ඔබ හැමදාම ඇවිල්ලා සාකච්ඡාව කළා අරය හිටියේ මාත් එක්ක මෙයා ඉස්සර හිටියේ මගෙත් එක්ක මගේ ගෙදර අරේ හිටියේ නමුත් අද ඔබ කොහෙද ඉන්නේ අද අපි යගමැත්තුමා ඔව් දිනේෂ් මුනරත්න මහත්තයා අහහ අපිත් එක්ක දේශපාලනය කරේ 1999 එතුමා එතකොට පාර්ලිමේන්තුවෙන් පැරදිලා ඒගොල්ලෝ බන්දුල ගුණවර්ධන දිනේෂ් ගුණවර්ධන එතුමා ඔය කට්ටිය අපි ඡන්දේ කරා දැන් 99 පලස් සභාව බොරු නෙමෙයිනේ ඇත්තනේ බොරු නෙමෙයි මේ කට්ටිය නයිමරිච්ච අයිමුන්ට වෙ හිටිය කට්ටියම අපි දන්නේ නැද්ද අපි තමයි කන්න බොන්න දුන්නේ ඕපාත බලව්වේ මගේ ඥාති අයිය කෙනෙක් එහෙම බැඳලා කාටද කන්න බොන්න දුන්නේ දිනේෂ් ගුණවර්ධන දැන් ඉන්න වර්තමාන අගමැතිවරයා බන්දුල ගුණවර්ධනතිවරයා සෝමවීර චන්සිරි මහත්තයලා මේ සියලු දෙනා දැන් අර බෞද්ධ ගාථා විද්‍යාලයේ තුමා මීගේ අපේ දීප්ති දෙමල් මහත්තයලා මේ සියලු දෙනා ඇවිල්ලා මේ අපේ ගාල්ස්ටික් තරංකර එක්ස්ට්‍රා මේ මහජන එක්ස්ට්‍රා පෙරම 1999 එතකොට මේ ඡන්දෙන් පැරදලා ගෙදර හිටියේ 88 88 පාර්ලිමේන්තු ගියාට 99 ගෙදර හිටියේ ඒ වෙලාව අපි තමයි නැවත උට්ටාණය කරේ 5000 ගණන් චන්දරන්දන ගාල්ස්ටික් මිනිස්සු ජීවිතේ දැකලා නැරෝද යා 99 හරි මට ඒක සෑහෙන අහිමි වුණා මම ඒ වෙලාවේ අපි දේශපාලන අධිකාරිය මට ගන්න තියෙන වරප්ප ඉඩම් කැලපම මට දුන්නේ නැහැ මම රෝදරේ වැඩ කරා කියලා මම නාට්‍යයක් කරන්න දු ඒක බව තහනම් කරා ඒ වෙලාවේ උදේෂ් මහත්තයා හැබැයි ඒගොල්ලෝ ඉතින් ඉපාර චන්දිකා මැතිණියට ඒක බන්දේසි තියලා විකුල්ල චන්ද ලංකාපුරා කීයද 80000 ලක්ෂ වෙන්නේ නැති ඒක දිල් තමයි ඔය පාර්ලිමේන්තුවේ අද ඔය අගමැති දුරුදක් වෙන්නේ අපි සතුටු වෙනවා නේද එහෙමනම් ඔබ අත්තරමරපත් වෙන්නේ බන්දුල ගුණවන්දරගේ ෆැමිලි එකට කියලා ඒක තමයි ඔය බන්දුල මැතිවරයා අපිට කිසිම දාක සාකච්ඡාවක් දුන්නේ නැහැ මේ මේ පාරිභෝගික ප්‍රශ්න සම්බන්ධව හැබැයි එයා එතන එයා කරන බඩුවේ කූට උපක්‍රම කීප දෙයක් අපි අල්ලගත්තා ඒක තමයි බඩු මල්ලි කතාව මම ඇහුව එක දෙයයි බඩු මල්ලක් කියන්නේ 3 දෙනා පවුලේ තනි මාසයක් දානවා මං ගෑව මාසේ කෑලි තුනක් කපලා 3 දිනකට දාන්නද ඇයි 3ක් දාන්න බැරි එතන ප්‍රශ්නේ අනිත් එක තේගුඩු ප්‍රශ්නේ ওই ප්‍රශ්න දෙක මං ගෑවුවා නැත්නම් ඇයි මගේ බිලක් දෙන්නේ නැත්තේ බොරැල්ල සතුෙන් ගත්තේ බිල දෙන්නේ නැහැ මෙතන කොලේක නෝට් කර ගන්නවා එහෙම කරන්න බෑනේ රජයේ සතු මේ අරිවි කරන්නේදී වගේ ගිනුම් තියෙන්න ඕනේ ඔන්න ප්‍රශ්නේ මම කිව්වේ ඒක ඉතින් ඒකට හරියන තමයි මාව ඇවිල්ලා වෙන තින් නඩු කර අරගෙන ඇවිල්ලා මට ගිල්ලා වන්දනා කාර්ත ගන්න අපි අරගලේ ආරම්භ කරේ මිනිස්සු තමයි මාත්‍යා හැබැයි අරගල භූමිය අපිට අවස්ථාවක් දුන්නේ නැහැ පාරිභෝගිකයන් හඩක් නගන්න පාසල් දරුවන්ගේ මත්ද්‍රව්‍ය හෙටානිත් දෙනවා මේ රසකාරක මත් මේ සියල්ල සම්බන්ධ ප්‍රදර්ශන තියෙන අඩු ගන්න කුටියක් දැම්මද ආව පොඩියගේ ඇතේ ගහව ගෝට ගෝහොම් කියලා හැබැයි පොඩි කාට කියා දුන්නේ මේ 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 සමාජය විසමයි මෙන්න මේක තමයි බස් එක යනකොට ආරක්ෂා වෙන්න ඕන මෙන්න මේ ආහාර ගන්න එපා මේව කෙමිකල් අරගල භූමිය තුනද ඒවා ඈ ඇයි අපේ හඬ අරගල භූමියට වැදගත් නැඋනේ ඇයි නැඋනේ ඒකයි මං කිව්වේ අරගල පුතාල 20 වෙනිදා අකුලන් යන්න ඕනේ කියලා තාව දැන් ඔය කට්ටිය හිටියදී කියලා මම නේද මොටිවේෂන් එක මුලින්ම චෝදනා කරේ මම ඔය ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මුහුදු වතෙන් පන්නපු අරගල කරුණ තමයි මං අභියෝග කළේ 20 වෙනිදා කොළ යන්න කියලා ඇයි අරමුණක් තුන්නේ නැහැ ඒගොල්ලන්ගේ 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 අරමුණ තමයි අනික් කමද ජනාධිපති කිරීම දැන් වැඩේ සාර්ථකයි දැන් ඕගොල්ලෝ යන්න බොහොම ස්තුතියි යාපන ශාලා හිමියන්ගේ සංගමේ සභාපති අසේල සම්පත් එක්කයි අපි කතා කරේ ස්තුතියි බොහොම ස්තුතියි